හරියන්නේ අපි දැන් කලින් වීඩියෝ එකේ බැලුවා කොහොමද අපි data delete කරන්නේ insert කරන්නේ ඒ වගේම update view කරන විදිය. දැන් අපි බලමු තවත් SQL queries තියෙනවා. මම මේ සඳහා යොදාගන්නේ මගේ wine management system එකකට මම හදපු database එකක්. මේකේ tables නම් තියෙනවා. වගේම data normalization කරලා මේ විදිහට relation ඇඳලා තියෙන්නේ. කියන්නේ මේක මේ විදිහට relation කරලා තියෙන database එකක්. මම ඉස්සරහ වීඩියෝස් වලදී කියලා දෙනවා කොහොමද database relation කරන්න කියන එක. අපි බලමු මුලින්ම order by කියන query එක. order by query එක කියන්නේ යම් අනුපිළිවෙලකට සකස් කරනවා data ටික. ඒ කියන්නේ ඔයා මොකක් හරි database එකෙන් ගන්න data view කරනකොට මොකක් හරි යම් key එකක් කියන්නේ component එකක් හරහා පිළිවෙලට සකස් කරනවා. හිතන්නකෝ එකේ ඉඳන් 10 වෙනකන් නම් කරලා තියෙනවා මෙන්න මේ items ටික. එකේ ඉඳන් 6 වෙනකන් තියෙනවානේ. මේ item එකින් එක view කරන්න. කියන්නේ දැන් මේක එකේ ඉඳන් 6 වෙනකන් view වෙන එක කොහොමත් automatically කියන්නේ එක වෙනවා. නමුත් මේක අපිට අනිත් පිළිවෙලට ඕන නම් කියන්නේ 6 ඉඳන් 1 වෙනකන් ඔය data ඕන නම් අපිට ඒ සඳහා මේ වෙනම coding කරන්න ඕනේ. ඒ වගේ ආයි මේක සමහර ඒවා තියෙනවා මේ වගේ අපිට order by කරන්න ඕනේ එක්කෝ මෙන්න මේ නම ඒක නැත්නම් මේ 6 පිළිවෙලට හරි මේ වගේ ID වලට පිළිවෙලට සමු. දැන් මම මේකෙදි පෙන්නන්නම් order by කරන විදිය. මෙන්න මේක SQL වලට මම යන්න. select all from wines. හරිද? wine එකේ මම ඊට පස්සේ දෙන්නම් order by. මේ හැම එකක්ම capital simple ගේ හොත් ප්‍රශ්නයක් නැහැ. හැබැයි හරියට මතක තියාගන්න capital ගන්න එක තමයි හොඳම. select all from wines order by wines dot wine id. හරිද? දැන් මම මේක run කරලා බලන්න. මේක run කරපුවාම අර අපිට තිබ්බ පිළිවෙලටම එනවා. කිසිම ප්‍රශ්නයක් නැතුව. දැන් මට ඕනේ 6 ඉඳන් එකට යන්න. එහෙනම් wine id dsec මේ desc මෙන්න මේ විදිහට දානවා. එතකොට මේක print වෙන්නේ database එකේ 6 ඉඳන් මේ මම මේක පෙන්නලා දෙන්න. මේ විදිහට අපි දැන් බලන්න පුළුවන්. හිතන්නකෝ අපිට දැන් මේකේ අපිට මේ විදිහටනේ. ඉතින් මේ වගේ අපිට තව විදි තියෙනවා මේ data view කරන්න where clauses පාවිච්චි කරලා එහෙම. මට මම නම් කියන්නේ මේක තමයි standard ක්‍රමය order by ක්‍රමයෙන් යන්න. අපි ඊළඟට බලමු ඊළඟ වීඩියෝ එකෙන් කොහොමද data data කියන්නේ තව data table එකේ තියෙන data අපි මේ table එකේ dataත් එක්ක සම්බන්ධ කරලා view කරන්න කියන එක නේද මෙතන තියෙන IDs වලින් වෙන table වල තියෙන data සම්බන්ධ වෙලා තියෙන ඒ data කොහොමද අපි view කරන්නේ කියන එක. ඒකේ inner join කියන function එකෙන් අපි use කරන්නේ අපි කොහොමද බලමු ඒක කරන්නේ කියන එක ඊළඟ වීඩියෝ එකේ.